ට්වින් ෆ්ලේම් කෙනෙක්. ඔයාගේ ජීවිතය සම්පූර්ණ කරන්න ආපු ඔයා වගේම තවත් ආත්මයක්. හරියටම කිව්වොත් ඔයා අහලා ඇති සෝල්මේට් කෙනෙක් ගැන. සෝල්මේට් කෙනෙක් කියන්නේ පසල් එකේ ඔයා වගේම කොටසක්. හරි? ට්වින් ෆ්ලේම් කෙනෙක් කියන්නේ පසල් එකේ ඒ පසල් එක පුරවන්න ඔයාට මදි වුණු තවත් කොටසක්. හරි? වෙන් කරගන්න. සහ ඔයාගේ ජීවිතේට මේ ට්වින් ෆ්ලේම් දැනටමත් හම්බෙලා නම් ඔයාගේ ජීවිතේ ගෙවුනට වඩා බලාපොරොත්තු දැන් ඔයාගේ ජීවිතේ ඇති. ඒ වගේම සතුටින් ඇති. මේ සතුටින් ගෙවන ජීවිතය ඇතුලේ කොතනකදවත් හම්බුන් නැති බැඳීමක් ඔයාට හම්බෙලා තියෙනවා. ඒ බැඳීම ළඟදී ඔයා හරි කම්ෆර්ටබල්. ඔයාට කිසි නීතියක් නෑ. ඔයාට වෙන කෙනෙක් වගේ ජීවත් වෙන්න ඕනේ නෑ. ආදරේ ළඟ, යාළුකම ළඟ ඔයාලා ඔයාලා විදියමයි. සහ මෙතෙන්දි වෙන රණ්ඩු සොරවල් වල ගහ බැන ගන්න තැන්වල ඔයාලා දෙන්න තරහ වෙලා යන තැන්වල කිසිම වෙලාවකදී ඔය දෙන්නට දෙන්න සමාව ගන්න තවත් කෙනෙක් සමාව ගන්නකන් ඉන්න. ඔයාලා දෙන්න දන්නවා ඔයාලා දෙන්න සමාව ගන්න ඕනි.